ඔයත් දැලෝක තනි වෙලා තින්නේ T5 එකක් ගන්නවද නැත්නම් T5L එකක් ගන්නවද? ඇත්තටම මේ දෙකේ වෙනස්කම් මොනවද? අද අපි කතා කරමු මේ ගැන. හරි. ඉතින් මේක කතා කරන්න හේතුව මම මේ කතා කරන්න හිටපු වීඩියෝ එකේ මේ ගොඩක් අය අහලා තිබ්බා මේ T5L එක මොන වගේද T5 එකේ මේ වෙනස මොනවද කියලා. ඉතින් අද අපි ඒ ගැන තමයි කතා කරන්න යන්නේ. මේ වීඩියෝ එක බලන්න ඉන්න ගොඩක් දෙනෙක් මගේ YouTube channel එක subscribe කරලා නැහැ. ඒක නිසා කරුණා කරලා ඉතින් subscribe කරලා හැම තියෙන bell icon එක ඔබලා තියන්න. එතකොට ඔයාලට මේ වගේ වීඩියෝස් ගොඩක් ගේන්න පුළුවන් වෙනවා. ඒ වගේ තමයි මගේ පැත්තේ මට සතුටු හිතෙනවා. ඊට පස්සේ මට තව අලුත් දේවල් ගැන කාට හරි බයින්න හරි වීඩියෝ ගේන්න හිතනවා. හරි එහෙනම් අපි යමු වැඩේට. හරි. ඉතින් මේ මුලින්ම ගත්තට පස්සේ මේ T5L කියන්නේ මෑත කාලේදී ආපු බයික් එකක් ලිතියම් අයන් බැටරියත් එක්ක ආපු යාඩියයි. හරි. ඉතින් ඒකත් එක්ක T5 එක සසඳන්න ගියොත් මිල ගණන් ගත්තට පස්සේ මම දැන් T5 normal එක වෙන්නේ හතරා මාර්ගෙන් එන 4,50,000ක් වෙන්නේ. T5L එක වෙන්නේ 5,19,000ක් විතර. ඒතකොට 70,000ක් වගේ වෙනසක් තමයි තියෙන්නේ ওই දෙක අතර. හරිද? එතකොට ඔය දෙක අතර ඇත්තටම රුපියල් 70,000ක් වැඩියෙන් දීලා මේක ගන්න වටිනවද නැත්නම් මම කලින් කතා කරා මේ ආඩියාවල තියෙන ග්‍රැෆීන් බැටරි ගැන. මේ ඕවත් එක්ක ඒ ග්‍රැෆීන් බැටරියයි මේක ලිතියම් අයන් පොස්පේඩ් බැටරියයි අතර වෙනස්කම් තියෙනවද? ඇත්තටම ලොකු වාසියක් තියෙනවද කියන දේ තමයි කතා කරන්න යන්නේ. හරිද? ඉතින් දැනටවත් මම කිව්වා මේකේ තියෙන බැටරිය ගැන. මේකේ අලුත් L එකේ එන්නේ T5L එකේ එන්නේ ලිතියම් අයන් පොස්පේඩ් කියන බැටරිය. ඉතින් ඇත්තටම මේක ගොඩක් සතුටු වෙන්න ඕන කාරණාවක්. මොකද මේ කොහොම හරි හොඳ බැටරියක් ගෙනලා. හරිද? ඉතින් මේ බැටරිය හොඳයි. ඇත්තටම T5L එකේ තියෙන බැටරි එක ලිතියම් අයන් පොස්පේඩ් බැටරි එක. ඉතින් ඒක සාමාන්‍යයෙන් අපි කම්පෙයාර් කරලා බැලුවොත් මේ බයික් දෙක අතර. හරිද? ඊට පස්සේ අපිට මේන්ලි කම්පෙයාර් කරන්න තියෙන්නේ මම කියනවා බැටරි එක ඊට පස්සේ මෝටරේ. ඉතින් මෝටරේ මේ T5 එකේ එන්නේ 1200ක මෝටරයක්. T5L එකේ එන්නේ 1500ක මෝටරයක්. T5 එකේ 1200 අරක 1500. හරිද? ඕක තමයි ඔය ටික තමයි මූලිකම වෙනස්කම් ටික තියෙන්නේ. ඊට අමතරව මේක Bluetooth app එකක් එක කනෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේ වෙන ෆීචර්ස් ටිකකුත් තියෙනවා. ඊට පස්සේ මේකේ බොඩි එකත් පොඩ්ඩක් රාක්යක් මේ බොඩි රැක් එකක් වගේ එකක් ගහලා තියෙනවා. බොඩි ෆ්‍රේම් එකක් එක්ක. ඒ වගේ පොඩි මොඩිෆිකේෂන් ටිකක් තියෙනවා. බාහිර පෙනුම බොහෝ දුරට දෙකේම එක සමානයි. අරගේ කලර්සුයි ස්ටිකර්ස් ඒවා එක්ක වෙනස් ලුක් එකක් තියෙනවා. හරිද? අපිට ඔය කිසි දෙයක් වැඩක් නැහැ. අපිට මූලිකව අපි EV වල බලන්නේ බැටරියයි මෝටරේ. ඉතින් ඒක ඔයාලත් දැන් හොඳටම දන්නවා. හරිද? අපි මුලින් කම්පෙයාර් කරමු ග්‍රැෆීන් බැටරි එකකුයි මේකේ තියෙන ලිතියම් අයන් පොස්පේඩ් බැටරි එකකුයි. ඉතින් මේ දෙක අතරම කම්පෙයාර් කරන්න බැරි දෙකක්. ගෙන් ආසයි පොළොවයි වගේ. හරිද? මම කොහොමද 10 පාරක් විතර කියලා දෙනවා බැටරි සම්බන්ධ වීඩියෝ එකකදී ඔයා ඒක බලලා නැත්නම් මෙතන කාඩ් එකක් දානවා ඒක බැලුවොත් ඔයාලට බැටරි ගැන හොඳට දැනගන්න පුළුවන් වෙයි. ඉතින් කොහොම වුණත් මම මෙතනදීත් කියන්න ග්‍රැෆීන් බැටරියක් සාමාන්‍යයෙන් ආයු කාලය කියන්නේ පාවිච්චි කරන්න නොකලත් ඒක සාමාන්‍ය සක්‍රීය හොඳ මට්ටමේ තියෙන ආයු කාලය අවුරුදු 2ක් 3ක් වගේ තමයි කියලා තියෙන්නේ. හරිද? ඊට පස්සේ බැටරි සවුත් වෙන එක තමයි එකකින් අදහස් කරලා තියෙන්නේ. ලිතියම් අයන් පොස්පේඩ් ඒක අවුරුදු 8ක් 10කට එහා තියාගන්න පුළුවන් මේ බැටරිය. හරිද? එතරම් පස් ගුණයක විතර ගැප් එකක් තියෙනවා. හරි. මේක චාර්ජින් සයිකල් ගාන ගත්තොත් මේක චාර්ජ් කරන්න පුළුවන් වාර ගාන ගත්තොත් මේක 500 800ක් වගේ 800ක් 1000ක් අතර තියෙනවා. අරක සාමාන්‍යයෙන් 2000 3000ක් විතර ලොකු චාර්ජින් සයිකල් ගානක් තියෙනවා. ඒතකොට එතනම 3 ගුණයක් විතර වැඩි ගැප් එකක් තියෙනවා. හරිද? ඊට පස්සේ මේකේ මෝටරෙත් වැඩි. ඒ ඔක්කොම ගත්තට පස්සේ වාට රුපියල් 70000ක් වැඩිපුර දුන්නායි කියලා මේ බයික් එක ගන්න එක පාඩු නෑ. T5 කරන් ග්‍රැෆීන් බැටරියක් තියෙන එකක් අරගෙන විදවනට වඩා වට යාඩියා බයික් එකක් ගන්න හිතනවා. ඉතින් මේක ඇත්තටම හොඳ චොයිස් එකක්. මම කියන්නේ මේක ආෆ්ටර් සර්විස් හොඳ හරි ඒ ප්‍රශ්න මම ගැන කතා කරන්නේ ඒවල ලොකු ප්‍රශ්න තියෙනවා. ඔය ගෙන්නන සමාගම් ඔක්කොම ඇරලා ගත්තොත් මේ ආපු බයික් එක ඇත්තටම හොඳ බයික් එකක්. තියෙන ස්පෙસિෆිකේෂන් එක ගත්තට පස්සේ හරිද මේකේ තියෙන ආෆ්ටර් සර්විස් හැදෙන්න ඕනි කියන තැන මම හැමදාම ඉන්නවා විශේෂයෙන්ම මේ සමාගමෙන්. හරිද? ඉතින් ඒකට හේතුව තමයි කොච්චර හොඳ වාහනයක් ආවත් වැඩක් නැහැ. පස්සේ ඒකට කෑලි හොයාගන්න බැරි නම්. හරිද? මම මෙතන තව දෙයක් කියනවා මේ සේල් කරන අය විශේෂයෙන්ම මේක ඇවිල්ලා කමෙන්ට් දානවා බොරුවට මේ ව්‍යාජනම අරගෙන මං යාඩියා බයිසිකලයක් ගත්තා. මම මෙන්න මෙච්චර කාලයක් මේක පාවිච්චි කරා. හැමෙම කේම් බොරු කියන්න ඕනේ නැහැ. ඔයාට කරන්න තියෙන හොඳම දේ ඔයගොල්ලෝ කියලා ඔයගොල්ලෝගේ ලොකු අය ප්‍රෙෂර් කරන්න ගිහිල්ලා කියන්න ඒගොල්ලොන්ට. ඒ කාරණා ටික ඔයා කරගත්තොත් මේක හොඳ බයික් එකක් විදිහට ඉස්සරහට යන්න පුළුවන්. වැරද්දක් තිබ්බොත් අනිවාර්යෙන්ම කියන්නම් ඉස්සරහට. ඔය අතර මේ පැදල එක්ස්පීරියන්ස් නැහැ. කට්ටිය අහපු නිසායි කියන්නේ මේ බැටරි අතර මොන වගේ
ඩිෆරන්ස් එකක්ද තියෙන්නේ කියලා එක ගැන මේ ග්‍රැෆින් බැටරිය කොහොමත් රෙකමන්ඩ් කරන්න බෑ. ඒක සෙට් වෙන්නේ නැති බැටරි එකක්. මේ ආයතනයට පුළුවන් නම් ඔය ගෙනලා තියෙන බයික් ටික ඔක්කොම ආයි රිටර්න් කරලා දාලා ඔය ග්‍රැෆින් බැටරි තියෙන ටිකම ලිතියම් අයන් ෆොස්ෆේට් ටිකක් බැටරි ටිකක් ගෙනලා ආෆ්ටර් සර්විස් එක හොඳටම හදා ගන්න පුළුවන් නම් ඉතින් ලංකාවේ මං හිතන්නේ සුපිරි ගේමක් ගහන්න පුළුවන් ඒ බ්‍රෑන්ඩ් එකත් එක්ක. මොකද ඉන්ටර්නැෂනල් ඉත්සෑන්න හොඳ බයික් එකක් ඒක. හරිද? ලංකාවේ කෑලි නැති ප්‍රශ්නෙට පස්සේ මට බයින්න එපා. මේක කෑලි නැති ප්‍රශ්නේ තියෙන්නේ. ඒගොල්ලෝගේ ආෆ්ටර් සර්විස් එකවල ප්‍රධාන ගේ ඩීලා වෙලා ඒගොල්ලෝ බඩු ගෙන්නන්න නැති ඒගොල්ලෝගේ අවුලක් තියෙනවා. ඉතින් මං කියන්නේ මේ ගන්න කියලා නෙමෙයි. මේක ඉතින් ප්‍රශ්නේ මෙතන. හරිද? ඔච්චර හොඳ එකක් ගෙනාවත් වැඩක් නැහැ. මෙහෙ ගෙනාවට පස්සේ කෑලි නැත්නම් ඒක පාවිච්චි කරන්න බෑ. ඔය ජපන් බයික් ටිකත් ඉස්සර කියලා වෙලා ගියේ ඔකයි. හරි ඒජන්ට් කෙනෙක් හිටියේ නැහැ ජපන් බයික් ගෙන්නලා ආෆ්ටර් සර්විස් මාකට් ආෆ්ටර් මාකට් කෑලි ගන්න ගියාම ඔරිජිනල් කෑල්ලක් හොයන්න බෑ. තිබ්බත් මාර ගණන් ඒ වගේ ප්‍රශ්න ගොඩක් නිසා ඒ ජපන් බයික් ටික ගොඩක් බයික් විනාශ වෙලා ගියා ওই ප්‍රශ්න නිසා. මේ ඒකත් මේවට වෙලා යනවා මේ බයිසිකලයටත්. ඉතින් ආෆ්ටර් සර්විස් හරියට නැතුනොත් ඒ ගොඩක් වැදගත් කාරණාව සහ ලංකාවේ මිනිස්සු ගොඩක් මේ කියා කරන්නේ නැති පැත්ත. හරිද? ඉතින් ඔන්න ඔය කාරණා ටික තමයි මට මෙතනදී කෙනෙක් ඇවිල්ලා කිව්වොත් මේ අන්තිම නිගමනයේ විදියට මොකද්ද මං T5 එකක් ගන්නද T5L එකක් ගන්නද කියලා. මගේ නම් කෙලින්ම නිගමනය. කියන්නේ මම ගිහිල්ලා ගන්නවා නම් දැන් ආයි e-bike එක මට වෙන තෝරා ගැනීම නැත්නම් ඒ ආයතන නමිලදී ගන්න මම ගන්නේ T5L එක. මොකද මට අර වගේ 10 ගුණයකට වඩා වැඩි ෆීචර්ස් ප්‍රමාණයක් ගන්න පුළුවන් සහ කල්පැවැත්මත් වැඩි. හරිද? ඒගොල්ලෝගේ වොරන්ටිත් එහෙමනේ අවුරුදු 5 වොරන්ටියක් දෙනවා. අර දෙකයි දෙන්නේ. රුපියල් 7000යි වැඩි වෙන්නේ. ඉතින් ඔයාලා අතේ තේරීම තියෙන්නේ. අර බැටරි දෙක ගැන මේවා කරන්න යන්න එපා. මේක ලිතියම් අයන් ෆොස්ෆේට් බැටරි එකක්. ගොඩක් කල් බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තට මේ බැටරියක් නම් තියෙන්නේ ඇතුලේ. හොඳ ඒකේ පුළුවන් ලිතියම් අයන් ෆොස්ෆේට් කියලා ගහලා වෙන එකක් දාලා මොනවද දන්නේ. එහෙම දාන්න නම් බෑ. දන්න තරමින් නඩු දාන්න පුළුවන්. ආයතනයට විරුද්ධව ඇති ඒ જાතිය බැටරියක්. හරිද? ඉතින් ඔක්කොම විස්තර කියලා එකක් කියන්නම තුනා. මේ වැදගත්ම දේ යන්න පුළුවන් දුර කොච්චර කාලයක් මේ බැටරිය පාවිච්චි කරතේ. සාමාන්‍යයෙන් T5 එක සාමාන්‍යයෙන් 20000ක් 30000ක් වගේ තමයි උපරිම ඔය පැදපු අයගේ ආරංචි මාර්ග වලින් පැදගෙන තියෙන උපරිම 20000 පයින්නකොට බඩු හම්බෙනවා T5 එකට. ඉතින් ඔයාට T5L එකක් ගත්තොත් අඩුව ගන්න මම හිතන්නේ ලක්ෂයකට පැද ගන්න පුළුවන්. එතනත් දුර ප්‍රමාණය අතින් ගත්තත් ඔයාට 5 ගුණයකට වඩා වැඩි කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාට ඒකේ ගහන රුපියල් 70000ක වැඩි වීම මම නම් කිසිසේත් අලාභයක් විදිහට දකින්නේ නැහැ. ඉතින් ඔයාගේ තේරීම තියෙන්නේ මගේ තේරීමකින් මම කිව්වා. ඊට තවත් මාර්තුකාවක් තියෙනවා මේ ලිතියම් අයන් සහ ලිතියම් අයන් ෆොස්ෆේට් කියන්නේ මේ ගොඩක් අයට මේ පැටලලා තියෙනවා. ගොඩක් අය මේ මාකට් එක ලිතියම් බැටරි කියන්නේ. તો ලිතියම් කිව්වොත් තාම හොඳයි කියලා නේ. ඉතින් නෑ මේ දෙකත් ලොකු වෙනස්කම් තියෙනවා ලිතියම් අයන් සහ ලිතියම් අයන් ෆොස්ෆේට් බැටරි දෙක ගැන. ඉතින් ඒක ගැනත් දැනගන්න ඕන නම් පළලා කමෙන්ට් එකක් දාන්න. අපි ඉස්සරහට වීඩියෝ එකක් ගියමු ගැන. හරි. ඉතින් අද ගොඩක් කතා කරා. ඔය ඇති අදට කතා කරපු. තව මොනවා හරි කරුණු දැනගන්න ඕන නම් පළලා කමෙන්ට් එකක් දාන්න යන්න. අපි ඒකට වීඩියෝ එකක් කරමු. අදට ගිහින් එන්න අපේ SL YouTube channel එකේ මතක ඇතුව subscribe කරලා දිගටම එකතු වෙලා ඉන්න අපේ YouTube channel එකත් එක්ක.